Hello back again. Right. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද Emmet එක අපේ coding වලදී HTML CSS coding වලදී නැත්නම් web development වලදී අපිට උදව් වෙන්නේ කියන එක. මොකද VS Code එකේදී අපි Emmet එක පාවිච්චි කරන එක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ web development එකදී. මොකද ඒකට හේතුව තමයි මෙතනදී අපිට ගොඩක් speed lazyම අපේ coding ටික කරගන්න පුළුවන්. Right. ඉතින් Emmet කියන්නේ අපේ HTML CSS coding speed එක වැඩි කරගන්න තියෙන extension එකක්. මේක VS Code එකේ විතරක් නෙමෙයි අපිට අනිත් code editors තියෙනවා Sublime එක නැත්නම් Notepad++ එක මෙන්න මේ වගේ අනිත් code editors එකත් පාවිච්චි කරන්න පුළුවන් extension එකක්. හැබැයි VS Code එක අපිට inbuilt මේක දීලා තියෙනවා. ඉතින් කලින් අපේ VS Code එක කොහොමද web development වලට දාලා හදාගන්න කියන වීඩියෝ එක බැලුවේ නැත්නම් මෙතන උඩින් වටේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ Emmet වීඩියෝ එකට එන්න කලින් පොඩ්ඩක් VS Code එක web development වලට දාලා customize කරගන්න කොහොමද කියන වීඩියෝ එක බලලා එන්න. right? ඒක ගොඩක් වැදගත් වෙනවා. right. ඉතින් මෙතන තියෙන අපේ Emmet එකට අදාළ වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකේ තියෙන වෙනම cheat sheet එකක්. ඉතින් cheat sheet එක එකපාර බලපුවාම ඔයාලට පොඩ්ඩක් confuse වෙයි මෙච්චර ලොකු cheat sheet එකක් කොහොමද මතක තියාගන්න කියලා. බය වෙන්න එපා. මේක පොඩ්ඩක් complex වගේ මේ සම්පූර්ණ page එකම තිබුණාට මේක ඔයාලට වැඩ කරන යද්දි ගොඩක් ලේසි. ඒ වගේම ලේසියෙන් මේ දේවල් මතක තියාගන්නත් පුළුවන්. right. ඉතින් අපි මෙතන තියෙන හැම එකක්ම try කරන්න යන්නේ. මෙතන මම කොටස් ටිකක් වීඩියෝස් දෙකකට වගේ කඩලා මෙතන තියෙන ප්‍රධාන කෝඩ් ටික ගැන අපිට නිතර පාවිච්චි වෙන කෝඩ් ටික ගැන ඔයාලට explanation එකක් දෙන්න. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ cheat sheet එකට ගිහිල්ලා එතන තියෙන අනිත් ඒවා ටෙස්ට් කරලා බලන්න. ඔයාලා ටෙස්ට් කරද්දී තේරෙයි කොච්චර ලේසියෙන් අපිට මේ HTML CSS coding කරන්න පුළුවන්ද කියන එක. right. ඉතින් මේ cheat sheet එකේ link එක වීඩියෝ එක පල්ලා description එකේ තියෙනවා. right. okay. අපේ VS Code එකේ HTML page එකක් මුලින්ම boilerplate එක දාගන්න ඕන. boilerplate එක කියන්නේ normal beginning HTML structure එක. right. ඉතින් මම මේ ගැන කලින් කතා කරා මේ වගේ හර්ෂාදි ලකුණු type කරලා paint කරපු ගමන් HTML එකේ structure එක ගන්න පුළුවන්. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් මෙතන අපිට තැන් තුනක් select වෙලා තියෙනවා. right. ඒ කියන්නේ සාමාන්‍ය අපි HTML structure එකක් ගත්තාම අපිට customize කරගන්න ඕන ප්‍රධාන තැන් තුන මෙතන select වෙලා තියෙනවා. ඉතින් පළවෙනි තැන වලට මෙහෙම වෙනස් කරන්න පුළුවන්. ඒක වෙනස් කරන්න ඕනේ නැත්නම් මෙහෙම tab එක press කරපුවම අපේ ඊළඟ තැනට එනවා. ඊට පස්සේ අපි ආපස්සට tab එක press කරනවා අනිත් වෙනස් කරන්න ඕන තැනට එනවා. ඉතින් මේ විදිහට ටග් ගාලා tab එක press කරලා අපිට ඕන තැනට ගියා text එක change කරගෙන ඉස්සරහට යන්න තියෙන්නේ. right. මම මෙහෙම දාගන්නවා Hackinglk කියලා මම මෙහෙම දාගන්න අපේ title එක. right. ඊට පස්සේ Emmet එකේ අපිට ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි මේකේ basic command ටික නැත්නම් basic shortcut ටික. right. ඉතින් මම body section එකට යනවා. body section එකට ඇවිල්ලා අපි සාමාන්‍ය div එකක් එහෙම නැත්නම් paragraph එකට දාදි දෙපැත්තෙන් bracket දෙක දාලා පිළිවෙල type කරගෙන ඒ වගේ මේක close කරන්නත් ඕනේ. ඉතින් මම මෙහෙම div කියලා type කරලා enter කරනවා. අතට බලන්න මෙතන div එක open වෙලා div එක කෙලින්ම close වෙලා තියෙනවා. ඒ වගේම paragraph එකට p අකුර type කරලා enter කරනවා. right. අපිට දාගන්න පුළුවන් h1 එක h1 tag එක normal type කරලා enter කරන්න පුළුවන්. right. ඒ වගේම අපිට section එකක් open කරනවා නම් SCCT කියලා type කරලා enter කරන්න තියෙන section එකක් කෙලින්ම open කරගත්ත හැකි. ඒ වගේම අපිට header එක footer එක වගේ ඕන නම් HDR කියලා type කරන්න තියෙන්නේ. right. HDR header එකට type කරලා enter කරාම අපිට header එක දාගන්න පුළුවන්. ඒ වගේම footer එකට FTR කියලා type කරලා enter කරාම අපිට footer එක දාගන්න පුළුවන්. right. ඉතින් අපි සාමාන්‍ය විදිහට මේක type කරා නම් සෑහෙන වෙලාවක් කරන මේක type කරන්න. හැබැයි මේ විදිහට අපිට shortcut එක ගොඩක් speed මේක coding කරගෙන යන්න පුළුවන්. right. ඒ වගේම අපිට classes වැදගත් වෙනවා. ඉතින් මම මේ ටික අපසරක් අයින් කරගන්නම්. right. අපිට class වැදගත් වෙනවා. අපි මේ ගැන කලින් අපේ වීඩියෝ එකේ කතා කරා. ඉතින් පොඩ්ඩක් introduction එකට ඕන හින්දා මේ ටික අපි කතා කරගෙන යමු advanced section එකට යමු. right. ඉතින් මම div එකක් open කරනවා. division එකක් open කරනවා. මේ division එකට මට class එකක් දාගන්න ඕනේ. right. ඉතින් මම සාමාන්‍ය dot එකක් දීලා class 001 කියලා දීලා enter කරනවා. අතට බලන්න division එක open වෙනවා. class එකක් මේකට assign වෙලාමයි තියෙන්නේ. right. ඒ වගේම අපිට class එක id එකයි දෙකම එකපාර ඕනනම් දාගන්න පුළුවන්. මම උදාහරණයක් කියන h1 එක දාගන්නවා. ඊට පස්සේ මම මෙතනට id එකක් දාගන්නවා. id එක මම hashtag ගිහින් id01 කියලා දාගන්නවා. ඒ වගේම class එක 002 කියලා දාලා enter කරගන්නවා. දැන් බලන්න මෙතන h1 එක අපිට හදලා තියෙන්නේ. කෙලිම id එකත් එක්ක assign වෙලා තියෙනවා. ඒ වගේම class එකත් assign වෙලා තියෙනවා. right. ඒ වගේම අපිට ඕන class දෙක තුනක් කියන multiple class උනක් දාගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙහෙම පෙන්නන්නම්. අපි paragraph tag එක ගමු. p එක ගන්නවා. p එක කරගෙන මම දාගන්නවා class 001 කියලා දාගන්න පළවෙනි එක. දෙවෙනි class එක අවසර dot එකක් තියලා class 002 කියලා දාගෙන enter කරගන්නවා. right. බලන්න multiple class එකක් උනත් මේ විදිහට ලේසියෙන් අපිට දාගන්න පුළුවන්. right. ඊට පස්සේ අපි paragraph tag එකේ මොකක් හරි paragraph tag එක දාලා මොකක් හරි අපි text එක type කරනවා නම් normal විදිහට මේ paragraph එක type කරගත්තා p එක දාගල curly bracket දාගත්තා. අදාළ text එකක් මොකක් හරි type කරලා enter කරපුවම paragraph tag එක complete වෙනවා. right. ඔය ටික තමයි අපේ basic command ටික කතා කරන්න දෙන්නේ. දැන් පොඩ්ඩක් අපි ඉස්සරහට කතා කරගෙන යමු.
ඒ වගේම අපිට මෙතනදී sibling objects ටික එකපාර place කරගන්න පුළුවන්. sibling objects කියන්නේ මොකක්ද කියන අපි කතා කරමු. ඒ ටික place කරගෙනම මම මෙතන div කියලා type කරනවා division එකට. right ඊට පස්සේ මට ඕනේ section එකක් ඕන වෙනවා. right මම sect කියලා type කරගන්නවා. ඊට පස්සේ මම ආපස්සට h1 කියලා type කරගන්නවා. p කියලා type කරගෙන enter කරනවා. right දැන් බලන්න මෙන්න මෙහෙම plus sign එකත් එක්ක මේ ටික දැම්මහම මේ ටික ඔක්කොම තියෙන්නේ එකම කැට බොඩි එක යටතේ එකම level එකේ තමයි තියෙන්නේ. right මේ එකක් යටතේ වෙන step step පැටලලා නැහැ. මේක එකම level එකේ තියෙන. ඒතකොට මේ එකම level එකේ ඉන්න කට්ටිය සාමාන්‍ය සහෝදරයෝ වගේ. ඒ හින්දා අපි කියනවා මේකට sibling objects කියලා. මේ විදිහට අපිට plus sign එකත් එක්ක sibling objects ටික ගන්න පුළුවන්. right මේ විදිහට plus එක දාගෙන යන්න තියෙන්නේ. right දැන් මෙතන අපි sibling objects ගත්තා වගේම අපිට ඕන වෙනවා නම් අපිට ගන්න පුළුවන් එක එක step එක පල්ලෙහාට බහගෙන එන්නත් පුළුවන්. එහෙම වුණොත් මම කරන්නේ div කියලා type කරගන්නවා. div කියදම් මට ඒක යටතේ ඕනේ section එක ඕනේ. right section එක යටතේ මට ඕනේ h1 එක. right h1 එක වුණාට span එක ඕනේ. right මේ විදිහට දිලවන් enter කරනවා. දැන් බලන්න division එක තියෙනවා. division එක යටතේ section එක හැදලා තියෙනවා. section එක යටතේ h1 එක හැදලා තියෙනවා. right මේ විදිහට අපිට පිළිවෙලට අපේ code එකේ structure හදාගන්න පුළුවන් ගොඩක් ලේසියෙන්. right ඒ වගේම දැන් හිතන්න ඔයා මේ කෝඩිනේට් කරන් යද්දී ඔයාට අපි right අපි ඒක වෙනස් මෙහකින් ගමු උතරට ක්ලියර් වෙයි. right අපි මෙතන ටැග් ටිකක් හදාගෙන කතා කරමු කොහොමද මේ climb up කියන option එක use වෙන්නේ කියන එක. මම මුලින්ම division එකක් දා ගන්නවා. division එකට sibling එකේ තව division එකක් දා ගන්නවා. right මේ division එක යටතේ මම දා ගන්නවා paragraph tag එකක්. right ඒකට තමයි span එක. ඊට පස්සේ emphasize එක. ඒක යටතේ BQ කියලා දානවා. BQ කියන්නේ block quotes එක. right ඔයාලට මේ මෙතන බලාගන්න පුළුවන් අපි සාමාන්‍ය වෙබ්සයිට් වල දාද්දි මෙන්න මේ වගේ block quotes එකක් දාගන්න. ඒකට තමයි BQ එක option එක shortcut එකක් විදිහට පාවිච්චි කරන්නේ. right ඔයා මේ කරන හැම එකක්ම practically කරලා බලනවා VScode එකේ. උදේට තේරෙයි කොච්චර ලේසියෙන් මේවා තේරුම් ගන්න පුළුවන්ද කියන එක. right okay ඉතින් මෙන්න මෙතන දැන් බලන්න මේ block quotes එක තියෙන්නේ මේ paragraph tag එකේ මෙන්න මේ emphasize එකත් යටතේ තියෙන්නේ. එහෙම නෙවෙයි අපිට ඕනේ. අපිට දැන් මේක climb up කර ගන්න ඕනේ. ඒ කියන්නේ level එක උඩට ගන්න ඕනේ. මෙන්න මේ paragraph tag එක යටතේම set වෙන විදිහට. right දැන් මේක ගොඩක් ඇතුළට ගිහින් තියෙන්නේ. එහෙනම් අපිට ඕනේ මේක level එකක් up කරලා මෙන්න මේ level එකටම ගන්න ඕනේ. right අපි ඒක ගන්න කොහොමද කියලා බලමු. ඒක ගන්න මම කරන්නේ කලින් වගේම div කියලා type කර ගන්නවා. කලින් type කරගත්ත එකම දා ගන්නවා. දාගමු. right emphasize එකෙන් පස්සේ මගේ එක level එකක් up කරගන්නවා climb up කරගන්නවා climb up කරගන්න මෙහෙම දාලා මම opposite එක දාගන්නවා BQ කියලා block quotes කියලා දාලා enter කරගන්නවා. right දැන් බලන්න මෙන්න මෙතන මේ emphasize එක ඇතුලේ තිබුණ එක අපේ climb up option එකත් එක්ක ඇවිත් තියෙනවා මෙන්න මේ paragraph tag එක යටතටම. right එතකොට දැන් අපිට ඕනේ මේ paragraph tag එක යටතේ තියන්නත් නෙමෙයි. මේක ඕනේ වෙන අපිට මේ division එක යටතේ කෙලින්ම තියන්න. දැන් තියෙන මේක division එකේ paragraph tag ගිහලා එතනින් තියෙන්නේ. තව එකක් අපිට උඩට ගන්න ඕනේ. එහෙමනම් අපිට කරන්න තියෙන්නේ right මම මේ ටික අයින් කරගන්න අට clear පේන්න හොඳට. right එතකොට අපි කරන්න ඕනේ div කියලා දා ගන්නවා. අපසරක් div කියලා අපි sibling section එකක් හදා ගන්නවා. right ඊට පස්සේ මෙතන අපි දාගමු paragraph tag එක, span එක, emphasize එක. right ඊට පස්සේ අපිට දෙපාරක් උඩට යන්න ඕනේ. මොකද අපිට කලින් එකපාරක් ආව මෙතනට හැබැයි අපිට දැනන්න ඕනේ මෙන්න මේකත් level up කර ගන්න ඕනේ. එතකොට අපිට දෙපාරක් climb up දා ගන්නවා. දාගෙන මම මෙතන BQ කියලා type කරලා enter කර ගන්නවා. right okay දැන් බලන්න මෙතන මෙන්න මේ p tag එක වෙනම තියෙනවා. අතන p කලින් තිබ්බේ p tag එක ඇතුලේ තමයි block quotes එක තිබ්බේ. දැන් තියෙන්නේ p tag එකේ තියෙන line එකේම ඊට පල්ලෙහෙන් block quotes කියලා තියෙනවා. right අපිට මේ විදිහට climb up function එක පාවිච්චි කරලා එකපාර shortcut එකෙම structure එක ගන්නට හදා ගන්න පුළුවන්. right ඒ වගේම අපිට ගොඩක් වෙලාවට මේකේ multiplication පාවිච්චි කරන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට කියන්නම්. මම මෙතන div කියලා දා ගන්නවා. right div එක දාගෙන මම ඒක යට දා ගන්නවා unordered list එකක්. ඒක ඇතුලේ මම list එකක් දා ගන්නවා. right දැන් මෙහෙම තියනවානේ. මෙන්න මේ list එක අපිට එකපාර 10ක් විතර හදා ගන්න ඕනේ. එතකොට අපි කරන්නේ div කියලා දාගත්තා unordered list එක ඊට පස්සේ ඒක multiplication එකක් දානවා. අපි 6ක් කියලා දාමු. multiplication එක 6ක් කියලා දා ගන්නවා. right අපිට මේ විදිහටම ඕන නම් list එකට මෙහෙම දා ගන්න පුළුවන්. item එකක් දා ගන්න පුළුවන් මොකක් හරි. right මම මෙතනට දෙනවා. අපි item එකක් දෙමු. item 1 කියලා දෙනවා. දීලා ඒක අපි multiplication කරගමු. number 6 වලින්. right දැන් මෙතන අපි මේක දාගෙන යද්දි item 1 මනේ හැම එකෙම තියෙන්නේ. අපිට හැබැයි මෙහෙම වැඩක් වෙන්න අපිට ඕන වෙන මේ වගේ list එකක් හදද්දි මෙතන තියෙන text එක item 1 2 3 4 5 6 කියලා වෙන වෙනම numbers වෙන්න ඕනේ. right එහෙම වෙන්න නම් අපි කරන්න ඕනේ
මෙන්න මෙතන item 1 කියලා දැම්මනේ. ඒකට අපි දාගමු ඩොලර් මාක් එක. ඩොලර් මාක් එක දාගත්තට පස්සේ මේක ඉන්ඩෙක්ස් එක වෙන්නේ. ඒතකොට මෙතන ඉඳන් තමයි number 1 2 3 කියලා පිළිවෙලට පල්ලහට වැටිගෙන යනවා. right? මම මෙහෙම දාගත්තා. මේක multiplication එක දාගමු number 6 වලින්. right? දැන් බලන්න මෙතන number 1 2 3 4 5 6 කියලා අපිට ඇවිල්ලා තියෙනවා. right? ඒ වගේම අපිට මෙතන තව දෙයක් කරන්න පුළුවන්. දැන් හිතන්න අපිට දැන් මේක හදාගෙන යද්දි item 1 2 3 4 5 6 කියලා මේක දාගන්නවා වගේම අපිට ඕනේ මේකේ ලිස්ට් එකට එක ලිස්ට් එකට වෙනම ස්ටයිල් එකක් දෙන්නත් වෙනවා. ඒක වෙනම ක්ලාස් එකක් අපි දාගන්න ඕනේ. right? මම මේ විදිහට දාගන්නවා ක්ලාස් කියලා දාගෙන ඩොලර් මාක් එක දාගන්නවා. right? ඊට පස්සේ අපි ආදාලා ලිස්ට් එක මෙහෙම ඇඩ් කරගෙන item ඩොලර් මාක් එක multiplication එක right ඩොලර් මාක් එක multiplication එක number 6 කියලා දීලා එන්ටර් කරනවා. දැන් බලන්න දැන් ක්ලාස් එක assign වෙලා තියෙනවා 1 2 3 4 5 6 කියලා. item එක side එකේ 1 2 3 4 5 6 කියලා assign වෙලා තියෙනවා. right. දැන් මෙහෙම හිතන්න. මේක මුලින් ධම්මනේ පටන් ගන්නනේ. හැබැයි අපිට මෙහෙම නෙමෙයි ඕනේ. අපිට ඕන වෙන්නේ මේක number 8 වලින් පටන් ගන්න. number 8 වලින් පටන් ගන්න තමයි මෙයා 8 9 10 කියලා යන්න ඕනේ. right. එහෙනම් අපිට පොඩි වැඩක් කරන්න තියෙන්නේ. මෙන්න මෙතන item කියන තැනට ඇවිල්ලා මේ ඩොලර් මාක් එකත් එක්ක @ sign එක දාගන්න. right. @ sign එක දාගෙන එකක් මෙතෙන් දැන් වෙනස් කරගමු. ක්ලාස් එක ඩොලර් මාක් එක @ sign එක ඊට පස්සේ අපි number එක කොතනින්ද පටන් ගන්න කියලා දෙන්න ඕනේ. අපි ටැග් වෙනසකටත් එක්ක දෙමු 1231 කියලා දෙමු. 1230 කියලා දෙමු. ඒතකොට 1230 ඉඳන් තමයි මම numbers ටික පටන් ගන්නෙ. right. ඊට පස්සේ අපි item එක දෙමු. right. item කියලා දුන්නා ඩොලර් මාක් එක දැම්මා @ එක දැම්මා right. @ එක දැම්මා මෙතනදී මම පටන් ගන්න ඕනේ කීයෙන්ද අපි දෙන්නේ. එයා number 10 වලින් පටන් ගන්න කියලා දෙමු. right. ඊට පස්සේ multiplication එක දාගත්තා. hi කියලා දුන්නා enter කරා. right. දැන් බලන්න මෙතන මම පටන් ගන්න 1230 1231 එයා පිළිවෙලට ආවා. ඒ වගේම item list එකේ number 10 වලින් ඉඳන් පල්ලෙහාට ඇවිත් තියෙනවා. right. ඒ වගේම මේ numbers වල multiplication පාවිච්චි කරා වගේම අපිට පුළුවන් මේවා group කරලා මේවා පාවිච්චි කරන්න. දැන් ගත්තාම මෙන්න මේ set එක group එකක් විදිහට ඊට පස්සේ එතනින් පල්ලෙහාට තව එකක් වෙන විදිහට අපිට මේ coding එක කරන්න පුළුවන්. right. එකපාර පොඩ්ඩක් complex වගේ දෙන්නේ. අපි උදාහරණයක් විදිහට කතා කරමු. හරි. දැන් මම මෙතන ගන්නවා division එකක් හදා ගන්නවා. right. දැන් තවත් division එකක් හදා ගන්නවා. අපි කලින් ගත්ත එකම ගමු. ඒකට p tag එක, ඒකට span එක. right. ඊට පස්සේ අපි දාගත්තේ මොකද්ද? emphasize එක ගත්තා. ඊට පස්සේ climb up එක දෙපාරක් දැම්මා. එකම level එකට ගන්න ඕන හින්දා ඊට පස්සේ අපි block quote එකක් පාවිච්චි කරා. right. මේකේ command එක. දැන් එතකොට මෙන්න මේ p tag එකට තිබෙන මෙන්න මේ කොටස වෙනම group එකක් විදිහට තියෙන්නේ. ඒතකොට ඒකෙන් පස්සේ තමයි මේක තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් ගත්තාම පේන විදිහට තමයි මෙන්න මේක group එකක් විදිහට තියෙනවා. ඒකෙන් පස්සේ මේ කොටස add වෙලා තියෙනවා. ඉතින් අපිට මේක climb up option එක පාවිච්චි කරලා නැත්නම් මේක group කරලා ලේසියෙන් වැඩේ කරගන්න පුළුවන්. මෙහෙමයි වෙන්නේ. අපි මෙන්න මෙතනට ඇවිල්ලා division එකෙන් පස්සේ මේ paragraph tag කියන group වෙන්නේ. අපි paragraph tag එක group කරගමු. right. මේකත් අපි group කරගන්නවා. ඒ group එක close කරලා මෙතනින් අපසර block quotes කියලා දාලා enter කරනවා. right. දැන් බලන්න අර කලින් ආපු එකමයි ආවේ කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මෙතන මේ group option එක පාවිච්චි කරේ කලින් අපි පාවිච්චි කරේ climb up option එක. ඉතින් code එක කරද්දී අපිට එකම වැඩේ ක්‍රම කිහිපයක් පාවිච්චි කරලා කරන්න පුළුවන්. right. ඉතින් මේ Emmet එකේ අපිට තවත් option සෑහෙන ගොඩක් කතා කරන්න තියෙනවා. ඒක අපි මේ වීඩියෝ එකේ part 2 එකෙන් කතා කරමු. ඒ වගේම යන්න පල්ලා link එකට ගිහිල්ලා මේකෙන් cheat sheet එක අරගෙන අර පුළුවන් තරම් මේ දේවල් practice කරන්න. මොකද දැන් කෝඩ් එකක් කරන්න විනාඩි 20ක් ගන්නවා නම් මේ Emmet එකත් එක්ක අර කෝඩ් ගද්දී කෝඩ් එක විනාඩි 2-3න් කම්ප්ලීට් කරන්න පුළුවන්. right. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. තවත් ගොඩක් දේවල් කතා කරන්න.